අදරණීය ඔයාලට කොහමද? ඉතින් අලුත් වීඩියෝ එකක්. අද වීඩියෝ එකට යන කලින් ඔයාලා ඔක්කොටම ගොඩක් ස්තුති කරන්න ඕනේ මෙන්න මේ වගේ කමෙන්ට්ස් දානවට. ඉතින් මට ගොඩක් සතුටුයි මගේ වීඩියෝ එකක් බලලා ඔයාලට මගේ වීඩියෝ එකෙන් යමක් ගන්න ලැබීම ගැන. ඒ වගේම තමයි කන්ග්‍රැචුලේෂන් කරන්න නංගි කෙනෙක් ඉන්නවා. මෙන්න මේ නංගිට. ඉතින් නංගියා මට ගොඩක් සතුටුයි මගේ වීඩියෝ එකෙන් ඔයාට යමක් අරගන්න පුළුවන් වුණා. එකෙන් ඔයාට ගොඩාක් හොඳ ප්‍රතිඵලයක් හම්බෙච්ච එක ගැන. ඉතින් මම වට ගොඩක් විශ් කරනවා මගේ මුළු හදවතින්ම ඔයාට ලස්සන දරු සම්පතක් හම්බ වෙන්න. ඉතින් ඒ වගේම තමයි ඊළඟට මෙන්න මේ ප්‍රශ්න ගැන. ඉතින් ඔයාලා ගොඩාක් අහලා තියෙන දෙයක් තමයි ක්ලෝව්ස් එහෙම නැත්නම් කාබොනේටි අපිට ස්ට්‍රෝං එහෙම නැත්නම් අපේ ඇඟට උෂ්ණයිද කියන එක. ඒ වගේම තමයි ඩ්‍රෝනිස් ටැබ්ලට් එකත් එක්ක කාබොනේටි ගත්තට ප්‍රශ්නයක් නැද්ද කියන එක. ඉතින් කාබොනේටි අපේ ඇඟට උෂ්ණයි කියලා මම නම් අහලා නැහැ. මම දන්නේ කාබොනේටි මී පැණිත් එක්ක ගත්තොත් හොඳ පිරිසිදු පැණිත් එක්ක ගත්තොත් අපේ ગેස්ට්‍රයිටිස් වලට ට්‍රීට්මන්ට් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි කාබොනේටි සහ මී පැණි එකතු කරොත් අපේ බඩේ තියෙන ඇසිඩිටි ගතිය නැති කරගන්න පුළුවන්. ඩ්‍රෝනිස් ටැබ්ලට් එක අපි දෙන්නේ පබ්ලික් බලාපොරොත්තු වෙන්නේ නැති වෙන්නේ. ඉතින් අපි අපේ පීරියඩ් එක නැවත ගන්න මේ ඩ්‍රින්ක් එක ගන්නකොට ඩ්‍රෝනිස් ටැබ්ලට් එක ගන්නවා නම් ඒකෙන් ඔයාලට රිසල්ට් එකක් හම්බ වෙන්නේ නැහැ. මොකද අපි ඩ්‍රෝනිස් ටැබ්ලට් එකෙන් කරන්නේ ඒක බ්ලොක් කිරීමක්. අපි ගන්න ඩ්‍රින්ක් එකෙන් කරන්නේ ඒක බ්ලොක් එක නැති කරන්න හදන ට්‍රීට්මන්ට් එකක්. ඉතින් මේ දෙක එකට අරගත්තට ඔයාලට රිසල්ට් එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ක්ලෝව්ස් නැත්නම් කාබොනේටි ගන්න හොඳ නැති ඔයා සර්ජරි එකකට යන්න ඉන්න කෙනෙක් නම් එහෙම නැත්නම් සර්ජරි එකක් කරලා මාසයක් හෝ දෙකක් ගිය කෙනෙක් නම් විතරයි ඉතිහා ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ ක්ලෝව්ස් වලින්. ක්ලෝව්ස් නැත්නම් කාබොනේටි කියන්නේ ආයුර්වේද ඖෂධයක්. ඉතින් ඒ වගේ දෙකින් අපිට කිසිම අගුණයක් වෙන්නේ නැහැ ඇඟට. දැන් ඉතින් අද වීඩියෝ එකට යමු. අද අපි කතා කරන්නේ අපිට පීරියඩ් හා තියෙන ප්‍රශ්න ගැන. මේක ගැන ගොඩාක් කට්ටිය මගෙන් අහලා තිබුණා. මේක පරක් වුණොත් කොහොමද? මේක හැදිලා දවසකට පස්සේ හැදුනොත් කොහොමද? ඉතින් මම කැමතියි මේ හැමදේම ගැන අද වීඩියෝ එකෙන් ඔයාලට පොඩි ක්ලියර් පික්චර් එකක් දෙන්න. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනම් ඔයාලට පුළුවන් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා ඔයාලගේ කමෙන්ට්ස් වලට. ඉතින් පීරියඩ් එක අපිට හැදෙන අවුරුදු 13 ඉඳලා ගොඩක් ළමයින්ට අවුරුදු 15 වුණාට පස්සෙත් හැදෙනවා. ඉතින් අවුරුදු 35ට අඩු කෙනෙකුට දවස් 26ත් 28ත් කාලයක් ඇතුළත පීරියඩ් එක එහෙම නැත්නම් අපේ මෙන්ස්ට්රුවල් සයිකල් එක හැදෙනවා. ඒක දවස් 5ත් 7ත් අතර කාලයක් රැඳිලා තියෙනවා. ඉතින් කෙනෙකුට ඒ සයිකල් එක කිසිම ප්‍රශ්නයක් නැතුව හැදෙන්න පුළුවන්. නම් තවත් කෙනෙකුට මේ මාසෙ හැදලා ඊළඟ මාසෙ හැදෙන්නේ නැති වෙන්න පුළුවන්. දවස් ගාන වෙනස් වෙන්න පුළුවන්. සමහරලාට ලේ පිටවීමේ අඩු හෝ වැඩි වීමක් වෙන්න පුළුවන්. රැඳි පවතින කාලය අඩු වෙන්න පුළුවන්. ඉතින් ඔය වගේ ප්‍රශ්න අපිට ගොඩාක් වෙලාවට තියෙනවා. ස්පෙෂලි තරුණ ගැහැල් ළමයින්ට මේ වගේ ප්‍රශ්න හරිම නෝමල් දෙයක්. ඉතින් තරුණ ගැහැල් ළමයි 80%කට වගේ පීරියඩ් හා සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් ඒක ගොඩාක් වෙලාවට වෙන්නේ ඔයාගේ PCOS හා සම්බන්ධ හෝමෝන වල තියෙන ඉම්බැලන්ස් එකක් නිසා. ඉතින් තරුණ ගැහැල් ළමයින්ගේ පීරියඩ් එක මාස දෙකකට එහා හැදුනේ නැත්නම් ඔයා අනිවාර්යෙන් ගිහිල්ලා ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න. මොකද 80%කට වගේ එහෙම වුණොත් වෙන්නේ ඔයාට PCOS හා සම්බන්ධ හෝමෝන ඉම්බැලන්ස් එකක් නිසා. ඔයාගේ සයිකල් එකේ ඩේට් වෙනස් වෙන එක නෙමෙයි මම කියන්නේ. මම කියන්නේ ඔයාගේ සයිකල් එක කම්ප්ලීට්ලි මේ මාසේ වෙන්න තු ඊළඟ මාසේ වුණා. එහෙම වුණොත් අනිවාර්යෙන් ගිහින් ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න. මේක එකපාරක් වුණාට ඔයාගේ පාට කලබල වෙලා ડોක්ටර් කෙනෙක් ළඟට යන්න ඕනේ නැහැ. නමුත් මේක කන්ටිනියස්ලි සෙකන්ඩ් ටයිම් වුණොත් ඔයා අනිවාර්යෙන් ගිහිල්ලා ડોක්ටර් කෙනෙක් හම්බ වෙලා එහෙම නැත්නම් ගානකොලොජිස්ට් කෙනෙක් හම්බ වෙලා චෙක් කරගන්න ඕනේ. ඔයාට මොකද තියෙන ප්‍රශ්නේ? අපි එහෙම කරොත් අපිට මේක මුලදිම නැති කරගන්න පුළුවන්. දෙවෙනි දේ තමයි ඕවරිස් හා සම්බන්ධ තයිරොයිඩ් ප්‍රශ්න. ඊස්ට්‍රොජන් කිව්වම දැනගත යුතුම දෙයක් තමයි ඊස්ට්‍රොජන් එකෙන් පීරියඩ් එක විතරක් නෙමෙයි අපේ ඇඟට එහෙම නැත්නම් අපේ ඇඟේ අස්ථි වලට අපේ බෝන්ස් වලට කැල්සියම් උරා ගන්න එක
කන්ට්‍රෝල් කරනවා. අට මෙන්ෂන් කරන්න ඕනේ ගොඩක් කලාවට අපි කාන්තාවන්දි ස්පෙෂලි ලංකාවේ අය විදිහට අපි පොඩි ප්‍රශ්න ඇඟේ අමාරුකම් ආවට අපි ගණන් ගන්නේ නැහැ. අපිට බඩ රිදෙන්න පුළුවන්, කොඳ රිදෙන්න පුළුවන්, අපිට පපුව රිදෙන්න පුළුවන්. අපි ඒවා ගොඩක් කලාවට ඉග්නෝර් කරලා ගණන් ගන්නේ නැහැ. ඉතින් මේ වගේ ප්‍රශ්න පීරියඩ් එක හා සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමතිස්සෙම ඔයාගේ පීරියඩ් එක හැදෙනකොට ඇඟින් දෙන පොඩි සයින් මතක තියාගන්න. එහෙම නැත්නම් කොහේ හරි පොතක ලියලා තියාගන්න. ඉතින් තවත් කොමන් දෙයක් තමයි, එහෙම නැත්නම් තවත් බහුලව දකින දෙයක් තමයි අපේ fallopian නාලය, එහෙම නැත්නම් fallopian tube එකේ හෝ ovaries වල ඉන්ෆෙක්ෂන් එකක්. ඉතින් මේක ඇති වෙන්නේ ගොඩක් වෙලාවට පොඩි තුවාලත් හැදුනහම තමයි මේ ඉන්ෆෙක්ෂන් එක එන්නේ. මොකද අපිට ගොඩක් වෙලාවට බඩේ දැවිල්ලක් ඇති වුණොත් අපි හිතන්නේ ඒක ગેස්ට්‍රයිටිස් කියලා. ඉතින් මේක ગેස්ට්‍රයිටිස් වෙන්නේ නැති වෙන්නම පුළුවන්. ඉතින් ඒක නිසා මම කියන්නේ හොඳම දේ ડોක්ටර් කෙනෙක් හම්බ වෙලා පොඩක් චෙක් කරලා බලන්න. ඉතින් තමයි ෆයිබ්‍රොයිඩ්ස්, එහෙම නැත්නම් ගර්භාෂයේ ගලෙහි ඇතිවන පොඩි ගෙටි. එහෙම නැත්නම් ඔයාලා දන්න අහලා ඇති ගැබ් ගලෙහි ඇතිවන ගෙටි. මේක ගර්භාෂයේ ඇතුළත හෝ පිටත බිත්ති වල ඇති වෙන්න පුළුවන්. ගොඩක් කලකට ડોක්ටර් කෙනෙක් ලොකු සර්ජරි එකකට යන්නේ මේ ගෙඩි වල තියෙන සයිස් එක මත තමයි. නැත් අනිත් වෙලාවට ගොඩක් වෙලාවට එයාලවට වෙන නිකන් ටැබ්ලට්ස්, එහෙම නැත්නම් හොට් ටවල් එකක් මොකක් හරි තියලා ඒ හරිය මසාජ් කරන්න කියයි. ඊට අමතරව වෙන ලොකු ට්‍රීට්මන්ට්ස් වලට යන්නේ නැහැ. ඒ ගෙඩි ගොඩක් පොඩි නා. ඉතින් අනිත් දේ තමයි PCOS, PCOD. ඒ වගේමයි අපේ ගර්භාෂය ඇතුළත තියෙන lining tissue, එහෙම නැත්නම් පටක අපේ ඇඟේ අනිත් තැන්වල තියෙන පටක හා සමාන වීම. ඉතින් තවත් කොමන් දෙයක්, නැත්නම් ගොඩාක් කලාවට දකින්න පුළුවන් දෙයක් තමයි කෙනෙකුගේ ඇඟේ පහත ප්‍රදේශයේ බර වැඩිවීම හෝ ඇඟේ ඉහත ප්‍රදේශයේ බර වැඩිවීම. ඉතින් එහෙම උනහම ඔයාලා අනිවාර්යෙන් ගිහිල්ලා එක්ක එක්සර්සයිස් වලට, එහෙම නැත්නම් කෑමෙන් මේ දේ කන්ට්‍රෝල් කරගන්න. මොකද අපි අනිවාර්යෙන්ම හෙල්ති weight එකක් පවත්වාගෙන යන්න ඕනේ PCOS හා සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම්. කෙනෙකුට මෙනෝපෝස් වෙන්න පුළුවන්. නමුත් ඒක නම් ගොඩක් කලකට හැදෙන්නේ අවුරුදු 35න් වගේ ඉහළ ආයෙත්. ඉතින් 35ට අඩු නම් ඔයාලට එහෙම ප්‍රශ්නයකට බය වෙන්න උවමනාවක් නැහැ. ඉතින් මම මේ දැන් කියන්න යන reasons වලින්, එහෙම නැත්නම් හේතු වලින් එකක් හොයාලට තියෙනවා නම් අනිවාර්යෙන් ගිහිල්ලා ડોක්ටර් කෙනෙක්, එහෙම නැත්නම් ගානකොලොජිස්ට් කෙනෙක් හම්බ වෙලා ට්‍රීට්මන්ට් එකක් ගන්න. පළවෙනි දේ තමයි රෙගියුලර් සයිකල් එකක් තිබිලා එකපාරටම ඒක වෙනස් වුණොත් මුළු ඇඟේම රොම වෙන්න පටන් ගත්තොත්, ඒ කියන්නේ මුළු ඇඟේම කෙනෙකුට මුළු ඇඟේම නෙමෙයි වෙන්න පුළුවන්. කෙනෙකුට පිටේ, පපුවේ, නිකටේ රැවුලුව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අතපයවල අධික රොම වෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි දවස් 7කට වැඩිය හෝ දවස් 7කට අඩුව පීරියඩ් එක තිබුණොත්, අධිකව ලේ වහනය වීමක් වුණොත්, එහෙම නැත්නම් අඩුවෙන් දවස් 2ක් වගේ ලේ පිටවීමක් වුණොත්. මේ දැන් ඊළඟට මම කියන රීසන් දෙක අනිවාර්යෙන් බලන්න. ඔයා බඳපු කෙනෙක් නම් ඔයාට සයිකල් දෙකක් මැද ලේ පිටවීමක් වෙනවා නම්, ඒ වගේම තමයි ඔයාගේ පාර්ට්නර් එක්ක එකතු වුණාට පස්සේ ඔයාගේ පීරියඩ් එක දැන් හිතන්න, දැන් ඔන්න ඔයාට අද පීරියඩ් එක හැදුණා. දවස් 2කට පස්සේ ඔයාගේ පීරියඩ් එක ඉවරයි. ඔයාගේ පාර්ට්නර් එක්ක එකතු වුණාට පස්සේ නැවතත් ඔයාගේ පීරියඩ් එක පටන් ගන්නවා නම් ඔයා අනිවාර්යෙන් ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න ඕනේ. ගොඩක් වෙලාවට ඔයාට මේක එකපාරක් වුණොත් මේක නෝමල් වෙන්න පුළුවන්. ඔයාට පොඩි ඉරිමක් තිබෙන්න පුළුවන්. ඉතින් මේක ඔයාට හැමතිස්සෙම වෙන දෙයක් නම්, ඒ කියන්නේ එකපාරකට වැඩි වුණොත් ඔයා අනිවාර්යෙන් ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න ඕනේ. මොකද මේ වගේ දෙයකදී මේක මං කියවගේ පොඩි ඉරිමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි ත්‍රාස්ට් එකක්, එහෙම නැත්නම් ලොකු පුෂ් කිරීමක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා බලන්න එකපාරක් වුණාට බය වෙන්න එපා. එකපාරකට වැඩි වුණොත් ඔයා අනිවාර්යෙන් ගිහින් ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න. ඉතින් තවත් දෙයක් තමයි, ඔයාලුපත් පාලන පෙති ගන්න කෙනෙක් නම් ගොඩක් කලාවට වගේ menstrual cycle එක completely වෙනස් වෙන්න පුළුවන්. ඉතින් එතනදී හොඳම දේ තමයි ඔය එක නවත්තලා ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක වෙනස් කරන එක. කෑම එක, එතකොට කියන්නේ කම්ප්ලීට් ඩයට් එක වෙනස් කිරීමක්, ලයිෆ් ස්ටයිල් එක, එක්සර්සයිස් කරන්න, ඇවිදින්න, මොන හරි දෙයක් ස්ට්‍රෙස් ෆ්‍රී දවසක් ගත කිරීම වගේ දේවල් ඔයා අනිවාර්යෙන් එකතු කරන්න ඕනේ. ඔයා උපත් පාලන පෙති ගන්න කෙනෙක් නම් ඒක නවත්තලා මේ දේවල් ඔයාගේ ලයිෆ් එකට එකතු කරගන්න රිසල්ට් එකක් හම්බ වෙන්න ඕනේ නම්. එහෙනම් ඉතින් මං හිතනවා ඔයාලා අදත් මගේ වීඩියෝ එකෙන් යමක් දැනුමක් හම්බුණා කියලා. එහෙනම් ඉතින් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙච්ච යාළුවාලා ගොඩාක් ස්තුතියි. අලුත් වීඩියෝ හම්බෙනතුරු මම එහෙනම් අදට ගිහලා එන්න. ඔයාලා ඔක්කොටම සුබ දවසක්.